ආයුබෝවන්. ඔයා මගේ YouTube channel අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button දැම්ම click කරන්න. ඊට පස්සේ තියෙන දිස්සන bell icon එක click කරාට පස්සේ අපි වීඩියෝ දාපු සෙන් ඔයාලට දැනගන්න පුළුවන්. අද මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ app එකක් ගැන. ඒකෙන් ඔයගොල්ලන්ට කිසිම වැඩක් නොකර යුරෝ ගාණක් හම්බ කරන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද ඒක කරන්න කියලා. මම පල්ලෙහා description එකේ දාලා තියෙන මේ වගේ text එකක්. ඒ text එකේ තියෙන download link කියන එක ඔයගොල්ලෝ බලන්න. ඔයගොල්ලෝ කැමති browser එකකින් ඔක open කරගෙන ඊට පස්සේ මේ download APK කියන එක ඔයගොල්ලෝ බලන්න ඕනේ. දැන් ඒක download කරගන්න. හරි. දැන් ඒක download වුණා. මම දැන් ඒක open කරගන්නවා. ඔය ඊට පස්සේ මෙතන install කියන එක බලන්න ඕනේ. මේකෙන් වෙන්නේ ඒගොල්ලෝ දවසකට සැරයක් SMS එකක් එවනේ. SMS එක එවන ප්‍රමාණය අනුව ඔයගොල්ලන් සල්ලි හම්බ වෙනවා. මම දැන් කියන්න මේක කරන්නේ කොහොමද කියලා. හරි. මම දැන් මේක ඕපන් කරගන්නවා. දැන් ඒගොල්ලෝ මුලදිම ඔයාලට පෙන්නනවා මේක පෙන්නුම් කරන්නේ කොහොමද කියලා. මම දැන් next දෙනවා. හරි මම දැන් ඒක ඕපන් කරගත්තට පස්සේ මේ මෙතනින් ඔයගොල්ලෝ නම්බර් එක ගහලා මම පෙන්නන තැන ඔයගොල්ලෝ නම්බර එක ගහලා මෙතනින් කැමති පාස්වර්ඩ් එකක් ගහන්න. දැන් ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් sign up දෙන්න. දැන් මෙතනින්ද ඔයගොල්ලෝ කලින් ගහපු ෆෝන් නම්බරේ මෙතනින් ගහන්න. දැන් ඊට පස්සේ check දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ දැන් ඔයගොල්ලන් මෙතනින් email එක ගහන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන් පාස්වර්ඩ් එක මෙතනින් දෙන්න. මෙතන ඊට පස්සේ ඔයගොල්ලෝ I have a referral code කියන එක ඔබන්න. ඊට පස්සේ මෙන්න මේ referral code එක තියෙන. ඒක ඔයගොල්ලෝ එතනින් ගහන්න ඕනේ. ඒ referral code එක මෙතනින් දැන් ගහන්න. ඊට පස්සේ මෙතන ටික් එක දීලා continue කරන්න. දැන් ඔයගොල්ලන්ට කෝඩ් එකක් එනවා. ඒ කෝඩ් එක ගහන්න ඕන. කලින් අර verify කෝඩ් එක ඔයගොල්ලෝ දුන්නාට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ තැනකට එනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් balance එක බලන්න පුළුවන්. ඔය referral code එකකින් register වෙන හින්දා ඔයගොල්ලන්ට bonus යුරෝ භාගයක් හම්බෙලා තියෙනවා. ඒ කියන්නේ යුරෝ 0.5 බිංදුවක්. ඊට පස්සේ ඔයගොල්ලන්ට දවසෙන් දවස හම්බ වෙනවා මෙන්න මෙතන. එන SMS ගාන පෙන්නනවා. අදම රෙජිස්ටර් වෙච්ච හින්දා අද එන ටික පෙන්නන්නේ හෙට. හෙට එන ටික පෙන්නන අනිද්දා. එන්නේ ඒ වගේ. settings වලට ගිහිල්ලා දැන් ඔයගොල්ලන්ට මේවා මේ withdraw කරගන්න ඕන. මෙතෙන් add payment method කියන එකට ගිහිල්ලා ඔයාලට ඕන නම් PayPal එකක් ගන්න පුළුවන්. එන්නේ ඒවා ගොඩාක් ඒවා තියෙනවා. web money ඔයවා ගොඩක් තියෙනවා. මම ඒක ඉතින් PayPal එකකින් තමයි මේවා ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් බලන්න පුළුවන් ඔයගොල්ලන්ගේ balance එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක වෙන්නේ කොහොමද කියලා how to money SMS works කියලා බලන්න පුළුවන්. ඒක අර කලින් පෙන්නපු විදියටම මේ ටික තියෙන මෙතන.
ඔයගොල්ලන්ගේ ටාස්ක් බාර් එකේ මෙන්න මේ වගේ මැසේජ් එකක් තියෙනවා නම් ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙලා තියෙනවා. ඔයගොල්ලෝ මේක උත්සාහ කරලා බලන්න. මේකෙන් ඔයගොල්ලන් නිකන් ඉඳලා සල්ලි හොයන්න පුළුවන්. මේක හරියට නිකන් e-money app එකක් වගේ. මේ වීඩියෝ එක ඔයගොල්ලන් යාළුවත් දැනගන්න දැම්ම ෂෙයා කරන්න. නැවත මේ වගේ වීඩියෝ හම්බ වෙන තුරු සුබ දවසක්.